අයිබෝන් ඔබකටලා ඉන්නේ SL Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් බොහොමයක් දෙනෙක් ආසාවෙන් උනන්දු වෙගින්න තමන්ගේම brand එකක් build කරන්න. තමන්ගේම brand එකක් කියලා අදහස් කරේ සමහරකට මේක shopping name එකක් වෙන්න පුළුවන්, මේක website එකක් වෙන්න පුළුවන්, තමන්ගේම blog එකක් වෙන්න පුළුවන්, තමන්ගේම සරලම පුංචි business එකක් වෙන්න පුළුවන්. මේ වගේ දෙයක් හදද්දී බොහොමයක් දෙනෙක් target කරන පළවෙනිම දේ තමයි brand එකකින් නම logo එක. සමහර කෙනෙක් මේ දෙක target කරන්නෙත් නෑ. එක කොහේ හරි ස්පේස් එක කොහේ ලොකේෂන් එකක් ගන්න එහෙම නැත්නම් මොකක් හරි වෙබ්සයිට් එකක් කොහම හරි හදාගන්න උත්සාහ කරන මොකක් හරි දේ තමන්ගේ ප්‍රොඩක්ට් එකට මේක එළියට දාන්න උත්සාහ කරනවා. හැබැයි brand එකක් build කරනවා කියන්නේ විතර සාත්පසින්ම වෙනස් දෙයක්. brand එකක් හරියට විදිහට build කරගන්න පුළුවන් නම් තමන්ගේ ප්‍රොඩක්ට් එක කස්ටමර්ස්ලා අතරට ගෙන යන සැහැණ උදව්වක් කරනවා. මේක නිසා තමයි branding කියන දේ අපේ ජීවිතවලට වගේම අපේ business වලට අපේ brands වලට සෑහෙන වටින දෙයක් වෙන්නේ. ඉතින් ඒක නිසා මම හිතුවා මේ වීඩියෝ එකෙන් කතා කරන්න ඔයාගේම own business එකක්, ඔයාගේම own brand එකක් මිනිස්සු අතරට ගෙනියන්න විදිය step by step හැමෝටම තේරෙන විදිහට සරලව ඔයගලන්ට කියලා දෙන්න. ඉතින් ඒක නිසා මම විශ්වාස කරන මේ ගොඩ දෙනෙක් වටින වීඩියෝ එකක් කේවි කියලා. ඒක නිසා වීඩියෝ එක මුලින්ම like එකක් දාන්න. නිරිය බලලා like button එක තියෙනවා. මුලින්ම like එකක් දාන්න. තමන් ලයික් බටන් එක ප්‍රෙස් කරගෙන නැත්නම් tag කරගෙන ලයික් එකක් දාලා ඉන්න. ඒ වගේම වීඩියෝ ෂෙයා කරන්න. ඒ වගේ SL Geek YouTube channel අලුත් කෙනෙක් නම් මතකයි තෝපල්ලා දෙන්න තුබඩ subscribe button එක දැම ප්‍රෙස් කරන්න. හරි මේ වෙද්දි මම විශ්වාස කරනවා ඔයාලට brand එකක් හදන්න පොඩි හරි ආසාවක් තියෙනවා නම් ඔයා මේ වෙද්දිත් ඔයාලට යම් යම් දේවල් ideas කීපයක් ඔයාගේ ඔළුවේ ඇති. මම මේ වීඩියෝ සඳහා demonstrate කරන example එකක් විදිහට ගන්න bottled coffee හදන මගේ own business එකක්. එහෙම නැත්නම් brand එකක්. ඉතින් මේකට මම උදාහරණයක් විදිහට මුලින්ම SL Geek coffee කියලා ගන්නවා කියලා දැනට පොඩ්ඩක් හිතමුකෝ. පළවෙනිම දේ තමයි මගේ brand එක මම හරියට තේරුම් ගන්න ඕනේ. ඒ කියන්නේ මගේ brand එකේ හරි environments මොනවද කියලා. ඒ කියන්නේ සරලම මගේ target audience එක. මගේ target audience එක දැන් උදාහරණයක් විදිහට මම coffee business එක අරගත්තා. මේ bottled coffee කවුද බොන්නේ? උදාහරණයක් විදිහට ගොඩාක් පුංචි අය බොන්නේ නැහැ. හැබැයි අවුරුදු 18 විතර ආසන්න ඉඳගෙන සාමාන්‍ය ලංකාවේ ගොඩාක් මම දන්න තරමින් coffee වලට ප්‍රවණතාවයක් තියෙන අවුරුදු 18 35 18 40 වගේ range එකක්. මුලින්ම වයස් පරතරය ඊළඟට පිරිමි අයද ගෑනුයිද සාමාන්‍යයෙන් කොෆි වලට වැඩිපුරම ස්පෙන්ඩ් කරන්නේ මම දන්න තරමින් පිරිමි අය. නමුත් එහෙම විශේෂයෙන් අපිට කියන්න බෑ. ඒක නිසා මේකට ඕල් ජෙන්ඩර්ස් ගන්න පුළුවන්. ඒ වගේම ඊළඟට ජියෝග්‍රැෆිකල් එහෙම නැත්නම් අපිට ගත්තොත් ලොකේෂන්ස් අනුව අපි දන්නවා ගොඩක් වෙලාවට මේ මම හදන්න යන්නේ සාමාන්‍ය ලාතේ එහෙම නැත්නම් මෝකා වගේ දේවල් දෙකක් කොෆි වර්ග දෙකක් සිලෙක්ට් කරලා මේ කොෆි දෙකේ බොටල් කරලා මම විකරණ බිස්නස් එකක් පටන් ගන්නද. එතකොට මම සිලෙක්ට් කරගන්නේ මේ කොෆි දෙක බොන්නේ කොයි වගේ රීජන්ස් වලයිද? සාමාන්‍ය කලම්බු වගේ මාකට් එකක් කියන්නේ ගොඩක් වෙලාවට කොෆි වලට වැඩිපුර ඉල්ලුමක් තියෙන තරම්. හැබැයි මම සිලෙක්ට් කරගත්තොත් ගොඩක් වෙලාවට ටිකක් දුෂ්කර පළාතක්. කවදාවත් මගේ ප්‍රයිස් එකත් එක්ක මේ වගේ කොෆි ස්පෙෂලිටි කොෆි එකක් එහෙම නැත්නම් මම මේ කතා කර මොක ලාතේ වගේ කොෆීස් ඒ කියන්නේ සාමාන්‍ය කොෆි වලින් හදපු කොෆි වර්ග මේ වගේ දේවල් ගන්න තියෙන chance එක අඩුයි. සරලව මම කොෆි ෂොප් එකක් කොළඹ ස්ටාර්ට් කරොත්ද එහෙම නැත්නම් කොෆි ෂොප් එකක් ගොඩක් දුෂ්කර පළාතක ස්ටාර්ට් කරනවද වගේ ප්‍රශ්නයකට උත්තර දෙන්නේ. ඒක නිසා මම මුලින්ම අඳුරගන්නේ මගේ ටාගට් ඔඩියන්ස් එක මොකක්ද කියලා. මගේ කොෆි අනිවාර්යයෙන්ම යන්නේ කොළඹ වගේ එහෙම නැත්නම් ගොඩක්ම මේ ඔෆිස් ස්පේසස් බේස් වෙලා තියෙන ඒ වගේ පැත්තක තමයි සාමාන්‍යයෙන් කොෆි මට සෙල් කරන්න ලේසි. ඒක නිසා මම මුලින්දම මගේ මාකටිං ප්ලෑන් එකේ ඉඳන් හැමදේම ටාගට් කරනෝනේ අන්න ඒ කොටස ටාගට් කළා. ඒක නිසා පළවෙනිම වැදගත් දේ තමයි ඔයාගේ බිස්නස් එකේ ඔඩියන්ස් එක කවුද කියන එක ගැන ලොකු රිසර්ච් එකක් කරන එක. මේක සමහරක් විට ඔයාලා නිකන් ඔයා හිතලා කරන රිසර්ච් එකක් වෙන්න පුළුවන්. සමහරක් විට ක්වෙස්චන් එකක්. එහෙම නැත්නම් ඔය Google Forms වගේ දෙයක් කරා ඔයා කරන රිසර්ච් එකක් වෙන්න පුළුවන්. මේක නිසා මේ වගේ රිසර්ච් එකක් කරන එක සෑහෙන වැදගත්. ඔයාගේ ඔඩියන්ස් එක කවුද කියන එක සහ ඔයාගේ ඔඩියන්ස් එක ඇත්තටම එහෙම එකක් ඉන්නවද? ඔයාට කොෆි විකුණන්න පුළුවන් පිරිසක් ඉන්නවද? කොච්චරක් විතර ඉන්නවද කියන එක ගැන ඔයාට අයිඩියාක් ගන්න එක සෑහෙන උදව් වෙනවා. දෙවනි දේ, ඔයා අඳුර ගන්න ඕන ඔයාගේ කම්පැනි එක එහෙම නැත්නම් බ්‍රෑන්ඩ් එකේ තියෙන විෂන් එක. එහෙම නැත්නම් ඒකේ තියෙන අරමුණ මොකක්ද කියන එක. මේ වීඩියෝස් තියෙන ප්‍රධානම කාරණාව තමයි ඔයා කරන්නේ කොෆි බ්‍රෑන්ඩ් එකක් නම් ඔයා තේරුම් ගන්න ඕනේ ඔයා කරන්නේ කොෆි බ්‍රෑන්ඩ් එකක් කියලා. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ දැකලා සමහර බිස්නස්ස් පටන් ගන්නවා පටන් ගන්න එක තරකින් ඉවරන්නේ එක තරකින්. මේ වගේ වෙලාවට උදාහරණයක් විදිහට මම පටන් ගන්න කොෆි බ්‍රෑන්ඩ් එකක් නම් මේකේ මගේ තියෙන ප්‍රධානම පර්පස් එක තමයි හැමෝටම අෆෝඩබල් ප්‍රයිස් එකකට ගොඩක් ක්වොලිටි එස්ප්‍රෙසෝ වලින් හදපු කොෆි එකක් ලබා දෙන එක. මේක මෝකා එකක් වෙන්න පුළුවන්, මේක ලාතේ එකක් වෙන්න පුළුවන්, මොන හරි විදිහකට. හැබැයි මේක ක්වොලිටි වෙන්න ඕනේ, මේක පුළුවන් තරම් ෆ්‍රෙෂ් වෙන්න ඕනේ. ඒක තමයි මගේ ටාගට් එක. හැබැයි මේ විෂන් එකෙන් පිට මං ගියොත්
මගේ බ්‍රෑන්ඩ් එකේ ක්වොලිටි එකද මෙච්චරව සමහරවිට මගේ බ්‍රෑන්ඩ් එක ඇතුලේ ප්‍රොඩක්ට්ස් ගොඩක් මම රිලීස් කරන්න කස්ටමර්ස්ලා කන්ෆියුස් වෙනවා කස්ටමර්ස්ලා එහෙම යනවා සමහරකට සමහර ප්‍රොඩක්ට්ස් වලට වැඩිපුර ඉල්ලුමක් ඇද්දි තවත් සමහර ප්‍රොඩක්ට්ස් මිනිස්සු අතාරින්න පටන් ගන්නවා මේ වගේ ගොඩක් කම්ප්ලිකේෂන්ස් ඇති වෙන්න පුළුවන් ඒක නිසා ඔයා හරියට මුලින්ම ඔයාගේ විෂන් එක හදා ගන්න ඕනේ මේ දේවල් අර නමටයි බ්ලොගොස් වලටයි කලින් ඔයා කරන්න ඕනේ දේවල් තුන්වෙනි එක ඔයාගේ කම්පිටිෂන් එක අඳුර ගන්න ඕනේ ඔයාට ඉන්න කම්පිටිටර්ස්ලා කවුද ඔයාත් එක්ක තරඟ කරන්න ඉන්න අනිත් බ්‍රෑන්ඩ්ස් මොනවද සමහරක්කට ඔයාට ලෝකල් කොෆි ෂොප්ස් තර්ජනයක් වෙන්න පුළුවන් සමහරක්කට මේ වෙද්දි සුපර් මාකට්ස් වල ලීඩ් කරගෙන ඉන්න කොෆි බ්‍රෑන්ඩ්ස් වලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් සමහරක්කට ඔය පුංචි නෙස් කැෆේ වගේ පොඩි පැකට්ස් ප්‍රශ්නයක් වෙන්න පුළුවන් සෝල් කොෆි වගේ මේ වෙද්දි තියෙන බොටල්ස් ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මේ වගේ විවිධ බ්‍රෑන්ඩ්ස් ගැන ඔයාලට හිතන්න එනවා මම මේ කතා කරන්නේ අද කොෆි බිස්නස් එකක් ගැන නමුත් මේක ඔයාගේ බ්‍රෑන්ඩ් එකට එහෙමම ආදේශ කරගන්න පුළුවන් මේ වගේ ඔයා බ්‍රෑන්ඩ් එක පටන් ගන්නදි කම්පිටිටර්ස්ලා ගැන ලොකු රිසර්ච් එකක් කරන්න මේගොල්ලන්ගේ තියෙන වීක්නෙසස් මොනවද මේගොල්ලන්ගේ තියෙන ඔපචුනිටීස් මොනවද මේගොල්ලන්ගේට තියෙන ත්‍රෙට්ස් මොනවද පරිසරයෙන් එල්ල වෙන ඒ වගේ මේගොල්ලන් ස්ට්‍රෙන්ත්ස් මොනවද මේකට අපි කියනවා SWOT ඇනලයිසිස් කියලා මේ වගේ ඔයාගෙන ඇනලයිසිස් එකක් කරනවා වගේම ඔයාගේ කම්පිටිටර්ස්ලා ගැනත් මේ වගේ ඇනලයිසිස් එකක් කරන්න මොකද ඒගොල්ලන්ගේ ත්‍රෙට්ස් ඔයාගේ සමහරකට ඔපචුනිටීස් වෙන්න පුළුවන් ඒගොල්ලන්ගේ වීක්නෙසස් සමහරට ඔයාට ස්ට්‍රෙන්ත් එකක් වෙන්න පුළුවන් සමහරකට මේ වගේ එක එක වෙනස්කම් ඔයාගේ බිස්නස් එක සහ ඔය කම්පිටිටර්ස් අතර ඉන්න පුළුවන් මේක ඔයාට වැදගත් වෙනවා ඉස්සරහට අපි කතා කරන ප්‍රයිසිං වගේ දේවල් ඔයා ටාගට් කරද්දී දැන් අර මං කියපු පාට් එක බ්‍රෑන්ඩ් එකේ නම සහ ලෝගෝ එක මේ නම ගැන කතා කරද්දී ඔයාගේ නම හැමතිස්සම යුනික් වෙන්න ඕනේ මොකද මේ නම මිනිස්සු අතර ගෙනියනකොට පහසු වෙන්න ඕනේ මේ නම සමහරකට කෙටි වෙන තරමට හොඳයි මිනිස්සුන්ට කියන පහසු නමක් වෙන්න ඕනේ සහ අපි මේ බ්‍රෑන්ඩින් කියලා ප්‍රධාන ඉදිරියම කරන්නේ මිනිස්සුන්ගේ ඔළුවේ යම්කිසි මතකයක් හදන එක මේ මතකයක් හදන ප්‍රොසෙස් එක කරන්න නම් අනිවාර්යයෙන්ම මේකට හරියන විදිය හොඳ නමක් ඔයාගේ බ්‍රෑන්ඩ් එකට තියෙන්න ඕනේ ඉතින් ඒක නිසා ලොකු වෙලාවක් ගන්න බ්‍රෑන්ඩ් එක නමක් හොයන්න ඒ වගේම මේ නම යුනික් කරන්න උත්සාහ කරන්න උදාහරණයක් විදිහට මේ වෙදි දැන්නපත් ලෝකෙ තියෙන බිස්නස් එකක නමකට සමානම වගේ කියවෙන හෝ සමානම යන නමක් පාවිච්චි කරන්න එපා. ඔයාගම යුනික් වෙලා අමුතරමක් හිතන්න. උදාහරණයක් විදිහට ලංකාවේ තියෙන ලොකුම shopping site එක තමයි ඩරාස් කියන්නේ. නමුත් මේ ඩරාස් කියන නම අරගත්තට පස්සේ අපිට මීට අවුරුදු ගානකින් මේක ඇහුවා නම් කිසිම දෙයක් තේරෙන්නේ නැහැ. නිකන් ඔහේ නිකන් අකුරු කිහිපයක් නිකන් ඇහෙන නිකන් සද්දයක් වගේ දෙයක් ඩරාස් ගන්නවා කියලා අපි කියනවා. නමුත් අද වෙදි ඩරාස් කියන බ්‍රෑන්ඩ් එක මේ වගේ අපි අර ඉදිරාජිත් පාවිච්චි කර සමහරක් මෙලෝ තේරුමක් නැති වචන පාපිට බ්‍රෑන්ඩින් එක යම්කිසි හොඳ නමක් බවට බ්‍රෑන්ඩ් එකක් බවට පත් කරන්න පුළුවන්. ඒක නිසා වැදගත්ම දේ තමයි ඔයාගේ නම කොච්චර යුනික් වෙනවද කියන එක. දෙවෙනිත් ලෝගෝ එක. ලෝගෝ එක ගනිද්දි මම දැකලා තියෙනවා ගොඩාක් විවිධ කලර්ස් පුරවපු එක එක ග්‍රැෆික්ස් පුරවපු විවිධ ලෝගෝස් හදනවා සමහරක් අය බිස්නස් වලට. මෙහෙම කරන එක සෑහෙන වැරදි. මේ වෙද්දි ලෝකෙ ගොඩම ට්‍රෙන්ඩ් එන්නේ මිනිමල් ලෝගෝස්. ඒ කියන්නේ මිනිමලිස්ටික් ලෝගෝස්. ඒ කියන්නේ ගොඩාක් වැඩ කෑලි නැති පුළුවන් ටෙක්ස්ට් එකක් විතරක් නැත්නම් කලර් තීම් එකක් දෙකක් විතර යූස් කරලා මෙයා අපි කලර් පැලට් චූස් කරනවා ගොඩක් ඩිසයිනින් වලදී විවිධ ටෙක්නික්ස් යූස් කරනවා ගොඩක් රට මේ කලර්ස් කිහිපයකට සීමා වෙලා ගොඩක් යුනික් ලෝගෝ තමයි බිස්නස් එක සාමාන්‍ය මිනිස්සු බලාපොරොත්තු වෙන්නේ. මොකද අපිට ඒක දැක්ක ගමන් මතක තියෙනවානේ ආ මේක මේ බ්‍රෑන්ඩ් එකේ ලෝගෝ එක. දැන් උදාහරණයක්ද මං හදන ලෝගෝ එක SL Geek කොෆි කියන එක ගැලපෙනවද නැද්ද කියන එක මම මෙතන කතා කරන්නේ නැහැ. ඒකට යුනික් නමක් මුලින්ම තෝර ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ ලෝගෝ එක සමහරට කොෆි බීන් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සීය කර වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි දෙයක්. මොකක් හරි යුනික් ලෝගෝ එකක් අමුතු විදිහකට. නමුත් නැවතුදාක් මේ ලෝගෝ එක ඔයාගේ කම්පියුටර් කෙනෙක් හෝ වෙනත් බ්‍රෑන්ඩ් එකකට මේ විදිහ තියෙන ලෝගෝ එකක් නම් මේවා යූස් කරන්න යන්න එපා. ඔයාගේම ඕන් ලෝගෝ එකක් හදන්න. තවත් දෙයක් තියෙනවා මේ වගේ ඔයා නමක් තෝරගනිද්දි මේලා අනිවාර්යයෙන්ම හොයලා බලන්න. මේ නමට ඩොමේන් එකක් තියනවාද කියලා. නිකමට අපි හිතමු ආ යම්කිසි බ්‍රෑන්ඩ් එකක් අරගන්නවා. දැන් උදාහරණයක් විදිහට අපි හිතමු SL Geek කියන බ්‍රෑන්ඩ් එක අපි අරගන්නවා. SL Geek කියන බ්‍රෑන්ඩ් එක අරගෙන ඔයා ඔක්කොම දේවල් ටික කරාට පස්සෙ ඔයා බලන SL Geek බ්‍රෑන්ඩ් එකේ ඩොමේන් එකක් ගන්න. slgeek.lk කියලා ගහලා බලනවා. නමුත් slgeek.lk එක වෙන කෙනෙක් අරගෙන. එතකොට මොකද කරන්නේ? ඔයාට වෙබ්සයිට් එකක් නැති වෙනවා. ඔයාට සිද්ධ වෙන වෙනත් නම වෙනස් කරන්න, එහෙම නැත්නම් .org.net මේ වගේ එක එක දේවල් විවිධ දේවල් try කරන්න. ඉතින් මේකට විස්තුමක් ඉදිරියට තමයි අනිවාර්යයෙන්ම බ්‍රෑන්ඩ් එකක් හොයන ගමන්ම මේ බ්‍රෑන්ඩ් එකට ගන්න ඩොමේන් එකක් තියෙනවද කියලා බලන්න. ඉතින් මේ ගැන ලොකු අයිඩියාක් නැති කෙනෙක් ඉන්නවනම් පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එකක් දාලා තියෙනවා ඩොමේන් සර්ච් එකක. ඔයාලට මේක ටයිප් කර කර බලන්න පුළුවන් ඔයාලට අවශ්‍ය කරන බ්‍රෑන්ඩ්ස් වලින් ඩොමේන්ස් අවේලබල් ද කියලා. පස්සේ නේද බ්‍රෑන්ඩ් එකේ වොයිස් එක බිල්ඩ් කිරීම. ඉතින් වොයිස් එක බිල්ඩ් කරනවා කියන්නේ ඔයාගේ බ්‍රෑන්ඩ් එක ගැන මිනිස්සු අතරට ගෙනියන එක. ගොඩක් වෙලාවට අද කාලේ අපි යූස් කරන්නේ සෝෂල් මීඩියාස්. බ්‍රෑන්ඩ් එක ඇතුළේ විවිධ ස්ටෝරීස් ක්‍රියේට් කරන්න පුළුවන්. ඔයාගේ බ්‍රෑන්ඩ් එක ගැන විස්තර අවයනස් කියන එක මිනිස්සු අතරට ගෙනියන්න මේදී අපි සෝෂල් මීඩියා ගොඩක් පාවිච්චි කරනවා. සෝෂල් මීඩියා වල සල්ලි වියදම් කරලා අපිට ස්පොන්සර්ඩ් ඇඩ්ස් හදන්න පුළුවන්, ඒ වගේම ඇඩ්වර්ට් කැම්පේන්ස් කරන්න පුළුවන්.
මේ වෙනම digital marketing කියලා වෙනම site එකක් තියෙනවා මේ video එක ගැන නෙමෙයි. නමුත් අපිට free market කරන්න පුළුවන් ඕඩ තරම් sources තියෙනවා. විශේෂයෙන් Facebook groups එන්න පුළුවන්, එයාගේ WhatsApp groups එන්න පුළුවන්, විවිධ broadcasting tools තියෙනවා. ඊට අමතරව තවත් එකී නොකී මේකේ ගොඩක් දේවල් තියෙනවා. ඔයගොල්ලෝ search කරලා බලන්න. විශේෂම TikTok වගේ විවිධ social media networks මේදි සෑහෙන ජනප්‍රිය වෙලා තියෙනවා. මේ දේවල් use කරලාට සම්පූර්ණ නොමිලේ වගේ business එක advertise කරන්න හැකියාව ලැබෙනවා. ඉස්සර මේ දේවල් අපිට කරන්න හම්බුන්නේ නැහැ. හැබැයි දැන් අපිට මේ හැම් platform එක අපේ අතේ දුරින් තියෙන නිසා මේ දේවල් පාවිච්චි කරලා අපිට අපේ business එක තවත් ඈතට එහෙම නැත්නම් business awareness එක වැඩි කරන්න අපිට අවස්ථාව ලැබෙනවා. ඉතින් business එකේ voice එක ඔයාලට මේ විදිහට build කරන්න හැකියාව ලැබෙනවා. ඒත් එක්කම ඔයාලට followers ලා වැඩි වේවි, ඔයාලගේ likes වැඩි වේවි. මේකත් එක්ක අර business එකේ trust එකත් ඔයා නොදැනත් eventually වැඩි වෙනවා. මොකද මිනිස්සු engage වෙන්න ඔයාගේ business එකත් එක්ක තවත් කට්ටිය ඒක විශ්වාස කරන්න පටන් ගන්න ප්‍රමාණය වැඩි. දැන් උදාහරණයක් විදිහට ඔයාගෙන් මත් සරල බහුවොත් Facebook like 50ක් තියෙන page එකක්ද Facebook like 2000ක් විතර තියෙන page එකද වැඩිපුර trust කරන්නේ. පැහැදිලිවම Facebook 2000ට යනවා. මොකද රුපියල් 100ක් 200ක් මේකේ price එක වැඩි උනක් කමන්නේ. ඔයා දන්න මිනිස්සු 2000ක් මේකට like කරලා තින් මේ page එක legit page එකක් වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා ගොඩක් වෙලාවට අපි කරන්නේ අර Facebook 50 page එක තරමක් අඩු උනත් සමහරකට Facebook like 1000 2000 තියෙන page වලට යනවා. සරලම කතාව තමයි ගොඩාක් අය අවංකව හිතන්න පොඩි කඩේකින් සමහරකට එකම product එක ගන්න තියදී සමහරකට ලොකු සුපර් මාකට් වලට යන්න පුරුදුලා ඉන්නවා. අපි ප්‍රොඩක්ට් එක මිලදී ගන්න. මොකද අපිට එතන ට්‍රස්ට් එකක් තියෙන නිසා. ඉතින් මේ වගේ ගොඩක් වෙලාවට ඔයාගේ බ්‍රෑන්ඩ් එකේ වොයිස් එක අවයානස් එක විශේෂයෙන් මේ වෙද්දි. මේදී ගොඩක් මේ ඩිජිටල් මාකට් ප්ලේස් සකස් වෙන කාලයක්. ඉතින් මේ වගේ කාලයක සෑහෙන වැදගත් දෙයක් තමයි බ්‍රෑන්ඩ් එකේ වොයිස් එක. හයිවෙන එක කතා කරන බ්‍රෑන්ඩ් ඩෙන්ටිටි එක. මේකට මම අර කලින් කිව්ව ලෝගෝ එක, ඒ වගේම බ්‍රෑන්ඩ් නේම් එක, ඒ වගේම ඩොමේන්ස් එන්න පුළුවන් විද සෝෂල් මීඩියා වල හැන්ඩල්ස්, ඊට පස්සේ ඔයාගේ බ්‍රෑන්ඩ් එකේ කලර්ස් මේ හැම දෙයක්ම වැදගත් වෙනවා. ඉතින් විශේෂම හදන පෝස්ටර්ස් වල හැම දෙයකම මේ ලෝගෝස් වල ඉඳගෙන කලර්ස් වල ඉඳන් හැම දෙයක් මේ කන්සිස්ටන්සි එක තියාගෙන සකස් කරන එක සෑහෙන වැදගත්. ඉතින් මේක තමයි සරලව අපි කතා කරපු අර කලින් කාරණා කීපයක එකතුවක් තමයි බ්‍රෑන්ඩ් ඩෙන්ටිටි එක විදිහට සඳහන් කරන්න තියෙන්නේ. මේ කන්සිස්ටන්සි එක තියාගෙන මිනිස්සු අතර පුළුවන් තරම් අවයානස් එක හදන එක තමයි අපි බ්‍රෑන්ඩ් ඩෙන්ටිටි වලින් බලාපොරොත්තු වෙන්නේ. අවසාන එක බ්‍රෑන්ඩ් ඉම්ප්ලිමෙන්ටේෂන්. බ්‍රෑන්ඩ් එක ඉම්ප්ලිමන්ට් කරද්දි මම අර කලින් කතා කරපු ස්ටෙප්ස් හයම හරියට තියෙනවද කියලා කීපසරයක් ට්‍රයි කරලා බලන්න. ඒ සියලුම දේවල් වලට රෙඩි නම්, ඒ සියලුම දේවල් කම්ප්ලීට් වෙලා නම් තියෙන්නේ ඔයාලට පුළුවන් ඔයාගේ බ්‍රෑන්ඩ් එක මිනිස්සු අතරට ගෙනියන්න. මම කලින් කිව්ව විදිහට ටූල්ස් යූස් කරන්න පුළුවන්. දැන් ඔයාලට යම්කිසි ඔඩියන්ස් එකක් ඉන්න, ඔයාටම අනන්‍යතාවයක් තියෙන, ඔයාටම බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. ඔයාට කිසිම දෙයකට බය වෙන්න දෙයක් නෑ. රිසර්ච් කරලා ඔඩියන්ස් එක අඳුරගෙන ඉන්නේ. ඔයා දන්නවා දැන් ඔයාගේ බ්‍රෑන්ඩ් එක මේ විදිහට තියෙනවා. කාටද මේක ගෙනියන්න ඕනේ, කවුද ඔයාගේ බ්‍රෑන්ඩ් එක ගන්නේ, කොච්චර පිරිසක් ඉන්නවද, මේ වගේ දත්ත ගොඩක් ඔයාගාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔයාට ඉන්න කම්පිටිටර්ස් කවුද, ඒගොල්ලෝ පර්ෆෝම් කරන්න කොහොමද, ඒගොල්ලන්ගේ තියෙන වීක්නස් මොනවද, ඒවට හරියන ඔයාට තියෙන ස්ට්‍රෙන්ත්ස් මොනවද, මේ හැම දෙයක් ගැනම ඔයාට අයිඩියාවක් තියෙනවා. ඒක නිසා මෙතනින් එහාට ඔයාගේ ඉම්ප්ලිමෙන්ටේෂන් ප්‍රොසෙස් එක ගොඩක් සරලව සහ ගොඩක්ම හොඳ විදිහට කරගන්න හැකියාව තියෙනවා. මොකද ඔයා දන්නවා මාකට් එක මේ විදිහ හැසිරෙන්නේ කොහොමද, ඉස්සරහට මාකට් එක වෙන පුළුවන් වෙනස්කම් ගැන ඔයාට මේ විදිහ හොඳ අයිඩියාවක් තියෙනවා. ඒකත් එක්ක ඔයාගේ බ්‍රෑන්ඩ් එක නෙක්ස්ට් ලෙවල් එකට ගෙනියන්න ඔයාට මේ වෙද්දි හොඳ නොලෙජ් එකක් තියෙනවා. ඉතින් මම මේ දේවල් ඉතාමත් සරලව කතා කරන්න. මෙතන ගොඩක් දේවල් තියෙනවා, අපි කතා කරා වැදගත් කරුණු ප්‍රමාණයක් තියෙනවා. නමුත් තමන්ගේ බ්‍රෑන්ඩ් එකක් අවදාර බිල්ඩ් කරන ආස කෙනෙක්ට මම හිතනවා මේක සෑහෙන වැදගත් දෙයක් වෙන්න ඇති කියලා. ඒක නිසා වීඩියෝ ෂෙයා කරන්න හොඳ නැහැ දැනගන්න. ඒ වගේ පළාතට තුබට subscribe button එක press කරන්න. ඒතර ඉස්සරහට මම දන්න වීඩියෝස් ආගාවට මුලින්ම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. කමෙන්ට් කරන්න ඔයාලට තියෙන අදහස්. ඔයාට බ්‍රෑන්ඩ් එක බිල්ඩ් කරන්න කවදාර හිතන් ඉන්නවද? ඔයා මේ වෙද්දි බිල්ඩ් කරන බ්‍රෑන්ඩ් එකට මේ ideas වැදගත් වුණා නම් මීට අමතරව ඔයාත් දන්න දේවල් අපි කතා කරන පළාතේ තියෙන comment section එකේ වීඩියෝ ෂෙයා කරන්න, subscribe කරන්න. අපි ආයතන දිරියම් වෙරක. ඔයාලා හැමෝටම සුබ දවසක්.